Hi guys, welcome back to my channel. I'm Trishan Sinhala. So අද අපි කියන්නේ අපි කොහොමද Jupyter එකේ airdrop එක claim කරන්න කියලා. So Jupyter කියන්නේ Solana එකේ තියෙන mainම DEX එක. ඒ කියන්නේ exchange කරන තැන. අපි Solana වල coins ගත්තා නම් එක්කෝ අපි Solana coin එක වෙන මොන හරි පොඩි meme coins වලට මාරු කරා නම් ඔයගොල්ලෝ sure එකටම use කරන්න නැත්තේ Jupyter. So Jupyter එකෙන් අපිට ඒගොල්ලෝගේ platform එක use කරපු නිසා airdrop එකක් දෙනවා. Jupyter tokens ගොඩක් කට්ටිය කියන්නේ Jupyter token එකක් $0.5 වේ කියලා. සමහරු කියනවා $1 වේ කියලා. කොහොමවත් Jupyter airdrop එකේ ඔයගොල්ලන්ට release කරන්න තියෙනවා ඒගොල්ලෝ website එකේ link එකක්. මේ link එකේ තියෙනවා ඔයගොල්ලන්ට ගිහලා බලන්න ඕන ඔයගොල්ලන්ට කොච්චර Jupyter tokens තියෙනවා කියලා. Jupyter tokens ඔයගොල්ලන්ට දෙන්නේ මේ විදිහට. ඔයගොල්ලෝ Jupyter use කරලා තියෙනවා නම් කවදා හරි ඒ කියන්නේ ඔයගොල්ලෝගේ මොකක් හරි වැඩකට Solana මාරු කරන්න sure එකට මේ airdrop එක තියෙනවා. ඒ නිසා ගිහිල්ලා ඒ link එකට ගිහලා බලන්න. අඩුම තරමේ $100ක්වත් ඇති. ඒ කියන්නේ Jupyter 200 නම් $100. ඊට වඩා වැඩි වෙන්න පුළුවන් ගාන. ඒ වගේම ඔයගොල්ලෝ Jupyter එකේ trade කරලා තියෙනවා නම් ඊට වැඩිය තියෙන්න පුළුවන්. දැන් අපිට තියෙනවා සාමාන්‍යයෙන් Jupyter tokens 3200ක්. 3200ක් කියන්නේ 0.5 නම් ලොකු ගානක්. ඒ වගේ තමයි කියන්නේ. ඔයගොල්ලෝ airdrops fund කරන විදිය ඒ කියන්නේ ඒක hunting වලට වඩා airdrop එක අපි use කරපු නිසා නම් වනේ hunting කියන්නේ අපි හිතලම ගිහිල්ලා use කරනවානේ. අපි ඉස්සර bulk ගන්න, throw ගන්න, ඒ වගේ team token තිබ්බා ඒවා ගන්න ඔක්කොම use කරේ Jupyter. ඒ නිසා අපේ volume හැදිලා තියෙනවා. ඒ වගේ අපි volume හදා ගන්න ඕනේ. ඒ වගේ token drops වලට මේ වෙන්නේ. ඒ නිසා මේ අවුරුද්දේ තව ලොකු airdrop 5ක් තියෙනවා. ඒ වගේම ඒවා ඔක්කොම ගැන මම මේ channel එකේ කියනවා. ඒ ඔක්කොම ගැන ඒ කියන්නේ farm කරන්න ආසයි නම් ඔයගොල්ලෝ මේ channel එක subscribe කරලා තියාගන්න. මම ඔක්කොම ඒ කියන්නේ මම farm කරන ඉතින් ඔක්කොම ඉතින් කියලා දෙනවා මේ channel එකකින්. ඒ වගේම ඔයගොල්ලෝගේ token allocations බලන්න මම link දාලා තියෙනවා description එක බලලා. ගිහිල්ලා බලන්න token allocations තියෙනවා කියලා තියෙනවා නම් ඔයගොල්ලෝට ගිහිල්ලා 31 වෙනිදාට Jupyter airdrop එක ගන්න පුළුවන්. ඒ වගේම මේ සතියේ කියන්නේ ජනවාරි අන්තිම සතියේ ඔයගොල්ලන්ට හම්බෙනවා Jupyter එකෙන්ම release කරන meme coin එක. meme coin එකත් Jupyter එකේ ඒ කියන්නේ ඕනෑ කියන විදිහට meme coin එකත් Jupyter තියෙන හැම එකකටම හම්බෙනවා. එතකොට meme coin එකත් ඔයගොල්ලෝ profit ගන්න පුළුවන්. අර හම්බෙන Jupyter එකෙන් profit ගන්න පුළුවන්. එනිසා අපි කීයක් වේද කියලා අපි හරියටම දන්නේ නැහැ ගාන. අපි බලමු Jupyter airdrop එක මම 31 වෙනිදාට වීඩියෝ එකක් දාන Jupyter drop එකෙන් කීයක් ඒකේ users ලාට හම්බ වෙනවද කියලා. එතකොට අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. වීඩියෝ එක බලුවට thank you.